මං එයා ගැන හිතන එක නවත්තලා ඔයා ගැන හිතුවොත් ඔයාගෙන් මට මොනවද ලැබෙන්නේ? ඔයාට ඕන හැමදේම හම්බ වෙනවා. හැමදේම. ඔයාගේ ජීවිතේට සතුට හම්බ වෙනවා. මනුස්සයෙක්ගේ ජීවිතේට තියෙන්න ඕනේ සතුට. මාව විශ්වාස කරන්න. මං ඔයාට ඇත්තටම ආදරේ. මං ඔයාගේ ජීවිතේට කවදාවත් දුකක් දෙන්නේ නැහැ. ඇත්තද ඔය කියන්නේ? ඔව් ඇත්ත. මගේ අම්මා බල්ල. මං ඔයාගේ ඇස් දෙකට කවදාවත් දුකක් දෙන්නේ නැහැ. ඔයාට පොරොන්දු වෙන්න පුළුවන්ද? ඔව් මට පොරොන්දු වෙන්න පුළුවන්. එකපාරක් නෙමෙයි. මට දහස් වාරයක් පොරොන්දු වෙන්න පුළුවන්. ඇත්තමද ඔය කියන්නේ? ඔව් ඇත්ත. මම ඔයාට ඇත්තටම ආදරේ. ප්ලීස් මාව විශ්වාස කරන්න. මොන ප්‍රශ්නයක් ආවත් මං ඔයාව කවදාවත් අතාරින්නේ නැහැ. ඔයා මගේ ජීවිතේ. මම කියන්නේ ඔයා. ඔයා කියන්නේ මම. අපි දෙන්න සන්තෝෂෙන් ජීවත් වෙමු. මොන ප්‍රශ්නයක් ආවත් අපි දෙන්න එකට ඒවා විසඳගමු. මං ඔයාට පණටත් වඩා ආදරේ. පණටත් වඩා? ඔව් පණටත් වඩා. මට ඔයා වෙනුවෙන් මැරෙන්න උනත් පුළුවන්. මං මේ බොරු නෙමෙයි කියන්නේ. ඇත්තමයි කියන්නේ. ඔයාට ගොඩක් පිං. මං මේ මොහොත එනකන් අවුරුදු ගාණක් බලන් හිටියා. ඔයා තමයි මගේ ජීවිතේ. ඔයා තමයි මගේ හැමදේම. මං ඔයාට ඇත්තටම ආදරේ. ඇත්තටම. මාව විශ්වාස කරන්න.